නෑ. උයන් යන්න එපා. නෑ. පෑනෙන් ලියන්නකෝ. බෑ. ආ මේක එන්නම්කෝ ඔයාට. ඔයා දෙන්න. දැන් අකුරු හොඳට ලියනවනේ අද ඉඳන්. ඇයි මේ ඇයි බුලත්? ඇයි ඒ? ඇයි ඒ මොකටද බුලත් දැන්? මොකද කරන්න යන්නේ අද? ගන්න. හරි ගත්තා. දැන් මෙහෙ ඉන්නකෝ. දැන් මොකද කරන්න යන්නේ? අකුරු කියන්න යන්නේ. ඔයාටද තාත්තටද? නෑ අකුරු කියන්න යන්නේ මට. ආ ඔයාට අකුරු කියන්නද යන්නේ? දැන් අද ඉඳලා ඔයා අකුරු කියනවා අකුරු ලියනවා නේ? ඔව්. ෂා ෂෝක් බබෙක්. ආ එන්නකෝ මෙතන වාඩි වෙන්නකෝ දැන්. පිරිත් කියමු දැන් ඔයාට තෑගිත් ගේනවා ඈ. තෑගි ඕනද? ඔව්. ඔයාට ටෙඩිලා ඕනේද? ඔව්. ඊට පස්සේ අලුතෙන් පොත්? පොත් ඕනේ. ආ දෙන්නම් දෙන්නම්. ආ මෙතෙන් එන්නකෝ. දැන් එහෙනම් අපි පටන් ගමු පිරිත් කියලා ඈ. දැන් අද ඉඳලා අකුරු ලියන ළමයි නේ. භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. අරණ්‍යා චූටි දුවට අද සුබ නැකතින් අකුරු කියවීමේ මංගල්‍යමය කටයුත්ත සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. සමන්ත චක්කවාලේසු සබ්බේ තේ රෝගා සබ්බේ. ඈ ලස්සන ඇඳුමක් නේද? කවුද දුන්නේ? තාත්. ලස්සන දවසක් නේද? ඈ? ඔව්. ආ මේක අතට ගන්න අතට ගන්න. හරි ඔන්න නැකතට පොත ගත්තා අද. මේ ඉන්නේ කවුද? බබා. බබා ඉන්නේ කවුරු ගාවද? අම්මා ගාව. ආ හරි. මෙන් කියවන්නකෝ අත දෙන්න දකුණු අත. මේ අකුර දන්නවද? මේ ඉන්න යන්නේ. නෑ. ආ හරි. ආ ලියන පොත ලියන්න. කො ලියන පොත? මේක ආ හරි. ආ පෑනෙන්න මෙයා කියන එකෙන් ලියන්න එපා. එක එක වගේ ලියලා හරියන්නේ නෑ. ඔහොම ඉන්න. එන්න අල්ලගන්න. සාදුත් එක්ක අල්ලගන්න. ඉන්න සාදු ලස්සනට කියලා දෙනවා. මේක ලියලා ටක් ගාලා තෑගි ටික අරගන්න යන් ඈ. ඉන්න මේ බබා ලියන අකුර. අයන්න. ආ තාත්තත් එක්ක ලියන්න දැන්. නෑ අල්ලගන්න එපා. ඇත්තනේ. ආ ඒ මොකද්ද? ඒ මේ නයන්න. අපිට කියලා දෙන අකුර ටික. ඔය ඇඳන්නේ. ආ ඒ මොකද්ද? ඒ මේ උයන එක. ආ හරිනේ. ආ දැන් තාත්තට තාත්තා අකුරු දන්නවද බලමු. මේ ඉලි ඇඳා. මොකද්ද ඒ? ඒ මේ බෝය. ආ බෝලයක්. ඔයා දන්නවද අයන්න? එක ලියන්න බලන්න. ආ එක ලියන්න එක කෝ. එක. ඔන්න එක. ආ ඔහොම නෙවෙයි මේ මේකත් බලන්න. කියන්නේ දැන්. උයන් යන්න එපා. නෑ. ලියන්න. අන ඔයා යන්න ලියන්න බා. ආ ඔයා ලියන්නකෝ හරි. මෙයා ලියනවනේ ඉතින් එයාට ලියන්න දෙන්න එපා. මේ උඩ ආයෙ ලියන්න බලන්න ඔයාට පුළුවන් නම්. මේකද? නෑ මේ අකුර උඩ ලියන්න බලන්න හරියට. මේකද? ඔව් මේක උඩ ලියන්න. ආ ඒක උඩ ලියන්න ඒක. ඒ මේ නයන්න. නයන්න නයන්න කොහොමද දන්නේ? අකුර දන්නවද බලමු අම්මයි දුවයි දෙන්න. අන පාර පැත්තෙන් ආයන්න ලියන්න. ඔයා ලියන්න එහෙනම් පෑනෙන් ලියන්නකෝ. බෑ. ආ මේක එන්නම්කෝ ඔයාට. ඔයා දෙන්න. ඔයා ලියන්න. මම ලියනවා ඔයා ලියන්න. අයන්න. මේ මෙන්න නෑ ඉන්න මේව ගන්න ඕන ඉස්සෙල්ලා. මෙන්න ඔයාට චිත්‍ර අඳින්නයි අකුරු ලියන්නයි. මේ සබන් බෝල. සබන් බෝලක් තියෙනවා. මේ කීටක් එකක්. ඔයාට මේකේ දැන් මේක දෙන්න. සබන් බෝල එකද? ඔව්. සබන් බෝල එකක් තියෙනවා. චිත්‍ර පොතක් තියෙනවා. කී ටැග් එකක් තියෙනවා ලස්සන. මේක දෙන්න. ඒව නෙවෙයි අකුරුයි ඔක්කොම ලියන්න ඕනේ ආ. අතේ තියාගන්න. වැඳලා ගන්න. ආ ටෙඩි දෙන්න. ආ මේ ඉන්නේ ටෙඩි. ආ හරි. හරි බුදු සරණයි ඈ. ටෙඩිත් ඔයාට ඈ. දැන් අකුරු හොඳට ලියනවනේ අද ඉඳන්. ඈ? සාදු දැන් අද ඉඳන් අකුරු ලියනවද? සාදු කියන්න. ආ බුදු සරණයි. දැන් හොඳට අකුරු ලියන්න ඕනේ ආ පොත් දෙක. මේ පොත් දෙකත් ගන්න. අද ගෙදර ගිහිල්ලා අකුරු හොඳට ලියන්න ඕනේ ඈ. හා ඕනේ හවස. හා තාත්තත් එක්ක අකුරු ටික ඔක්කොම ලියලා ගේන්න. හා ආ එන්න දැන් පිරිත් පොත වැඳලෙමු. ආයෙ මොකුත් නෑ. මේක දෙන්න. ආ ඒකත් දෙන්න. අනුදෝ සිද්ධත්තෝ අසමෝ ලෝකෝ වාසනා වේවායි කියලා ප්‍රාර්ථනා කරමු. දෙවනුව නා ඒතේන සච්චේන ජයස්සු තුයි සුබෝධි මූලේ අහෝසි මාරස්ස.